welcome back to our YouTube channel Travel with Niru. Awak kila kian hitu my husband den nama make videos den ni sai. Oyalah tu mata kati meter sate kita kali mang oyalah tu kua video ka balapurut ingin nak kila. Oyalah balapurut ingin netena kopi hamu me ana sabi ingin netena kelangka win nabu awat inna api winuing. Tin rasa merasa tenag gane video ka travel with Niru den nama kila. Orang neting ada api porondo istikharla tiye nama, ada api anna yan netenate, api koran niru na yan vidihak neh, niru ke husband yan nama ade, mam istera ki anna kohed yan nikiela, api gihillam balmu kohed api me gihilla tiye nikiela. Welcome back to Travel with Niru YouTube channel. Travel with Niru YouTube channel lekra. Amam saadre pilihkan ma. I think apa yang villa ini, aduh, khususnya pada sahaja nak aragan. Kaling video ini kiu apa lagi ma? Mali restaurant ini tena menas kira Niru kaling kiu apa? I think apa yang ada villa ini Mali restaurant ini open ini negara. I think aduh Mali restaurant ini kalut tena kira orang. I think meten ini dalam balum apa istilah itu kohmat berada kat itu berani kira Mali restaurant ini. I think apa yang ngatur orang. Ini tiada, baik tiada, masmal, aneka.
ඉතින් මල්ලි රෙස්ටෝරන්ට් එකේ වුණා තමයි වැඩ කටයුතු වෙන්නේ. මේ තියෙන දේවල් කිව්වා ඉතින් වීඩියෝ එක බලන හැමෝම මල්ලි රෙස්ටෝරන්ට් එකේ ඉන්නේ මුඩු කොටුවේ ඉන්නේ. ඉතින් අයියේ මේ අපිට ආරංචියක් ආවා අරදී මේ තව වැඩක් කරනවා කියලා. දැන් ඉදිරියේදී මේ පීසා දානවා කියලා මල්ලි රෙස්ටෝරන්ට් එකේ ගේගෙන කොහොමද එන්නේ පීසා ගැන? ట్రావెల్ విత్ నీరు ఇన్న రొమేనియావి బలాగ్రీన్నే රුමිනියා බලන කට්ටියට කියලා ලංකාවට ආවම අනිවාර්යෙන්ම මල්ලි රෙස්ටෝරන්ට් එකට එන්න. ඉතින් බොහොම ස්තුතියි රවියයි. බොහොම ස්තුතියි. හස්බන්ගේ කියලා අද අපි ආවේ මල්ලි රෙස්ටරන්ට් ඕපනින් එකට. ඔයාලට මම මීට සතියකට කලින් දැනුවත් කිරීමක් කෙරුවා 11 වෙනිදා හවස 6ට. වෙලාව කිව්වේ නැතුව ඇති. 11 වෙනිදා මල්ලි රෙස්ටරන්ට් එක ඕපන් කරනවා කියලා. ඔන්න අද අපි කියපු විදිහටම ඕපනින් එකට ආවා. ඔයාලට ගොඩක් විස්තර දැනගන්න පුළුවන් වුණා. ඔයාලා රෙස්ටුරන්ට් එක දැක්කා. ෂෙෆ් ඔයාලට කතා කරලා කිව්වා වෙන එයාලගේ කෑම හැදෙන විදිහ. මමත් පොඩ්ඩක් කියන්නම්. සමහරක් අයින නිරුගෙන් මහන්නාස. අපි දැන් රෙස්ටුරන්ට් එක දැනට පාලනය කරන, ඒ කියන්නේ මේක ඔයාලා දන්නවා, මේක චින්තකයිය කරන්නේ, චින්තකයාගේ අලුවත් එකතු වෙලා. හැබැයි චින්තකය ලංකාවේ නැහැ, මේ වෙනකොට ඉතාලියේ ඉන්නේ. එයත් එක්ක එකතුලා කරන අනිත් කෙනා එයාගේ යාළු අපිට එයා ගොඩක් කාර්යබහුල, ඒ නිසා එයාව සම්බන්ධ කරගන්න බැරුව ගියා. විස්තර ටිකක් කියන්නම් මේ ගැන මමත් ඔයාලට. මෙයාලගේ ඉදිරි වැඩපිළිවෙල වෙන්නේ දැන් හෙට ඉඳලා ඩිනර් එක මෙයාලගෙන් ඔයාලට ගන්න පුළුවන්. මෙතනින් තියෙනවා රසම රස කෑම, චයිනීස් කෑම, ඉතාලියන් කෑම, පෝෂ්‍යදායි ආහාර, කොලෙස්ටරෝල් අඩු. ඇයි කියන්න ඔයාලා දැක්කා, මං කතා කරන්න කලින් ඔයාලා දැක්කා, මෙහෙ ගොඩක් කෑම පෝරණ ක්‍රමයට තමයි සිද්ධ වෙන්නේ. තෙල් අඩුයි, 80%ක් තෙල් භාවිතා වෙනවා අඩුවෙන් කරන්න. අපිට කාලා හොඳ හෙල්ති එකකින් ඉන්න ඕන හන්ද තමයි චින්තක අයියා තීරණය කෙරුවේ පෝරණ ක්‍රමය වැඩිපුර භාවිතා කරලා කෑම දෙන්න. ඒ වගේම තමයි ඉතාලියන් කෑම කන කවුරුත් ආසයිනේ, මාත් ලංකාවට ආපු ගමන් එනවා කියලා තියෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ අපිට එතකොට තව මේ රැට නෙමෙයි අපිට ජොබ් එක. දැන් අපි වැඩට යනවනේ, වැඩට යද්දි විශේෂයෙන්ම අපේ පුරුෂ පාර්ශවයට හස්බන්ඩ්ලට වයිෆ්ට යන්න බැරුව ගියොත් එහෙම ගෙනියන කෑම එකක් නැහැ. කොහොමද ඒ වෙලාවට මල්ලි රෙස්ටුරන්ට් එකෙන් රසම රස රයිසෙන් කරි එකක් කන්න තිබුණොත් ඉක්මනටම දෙනවලු රයිසෙන් කරි එකත්. මන්නේ මේ කියන්නේ චින්තකය කියන්නේ ලබන සතිය ඇතුළත ඔයාලට රයිසෙන් කරි මල්ලි රෙස්ටුරන්ට් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඉදිරි ප්ලෑන් කරලා තියෙනවා මෙයාලා තැනින් තැන මෙයාලගේ බ්‍රාන්චස්, ඒ කියන්නේ ජංගම රට රයිසෙන් කරි එක දවල්ට ලෑස්ති කරන්න පාර්සල් ක්‍රමයට. ඒ වගේම තමයි අපි කවුරුත් ආසයි පිස් එකක් ගන්න. හැබැයි ලංකාවේ දැන් තියෙන ආර්ථිකයත් එක්ක අපිට පීස් එකක් නම් කන්න බෑ. මොකද ගන්න පඩිය gedara pawula ජීවත් කරවන්න තිබේනේ. හැබැයි ඔන්න අපි වෙනුවෙන්, ලංකාවේ අපි වෙනුවෙන් අපි ඉතින් ගොඩක් සල්ලි නැහැ, දුප්පත්නේ. දුප්පත් කියලා කියන්නම්කො, පොඩ්ඩක් දුප්පත් අපි වෙනුවෙන් චින්තකය තීරණය කරලා තිනවා අපේ අතේ ඇති මුදලට අපිට පීස් එකක් දෙන්න. ඒක හොඳයිනේ, වෙන්න අපේ පීස් හාට් එකත් වහන්න වෙන පාටක් තියෙන්නේ මේ වැඩින්. කොහොම හරි ලබන මාසෙ ඉඳලා ඔයාලට බලන්න පුළුවන් ඒ පීස් එකේ රස. හැබැයි ඒකට තට්ටික කාලයක් ඉවසන්නවා, මොකද පටන් ගත්ත අලුතනේ. අදයි ඕපනින් එක තිබුණේ. ඉස්සරහට ඔයාලට ඒ ටිකත් බලා ගන්න පුළුවන්. අලුත් කෑම වර්ග, ඉතාලියන් කෑම වර්ග හැමෝම අස වෙන්නප්පුවට ඉන්න අය හරි. මොකද අපි වෙන්නප්පුට කියන්නේ පුංචි ඉතාලි කියලා. පුංචි ඉතාලි ඉඳගෙන ඉතාලි කෑම කන්න නැත්තම් වැඩක් නැහැනේ. ඔන්න එහෙනම් එන්න චින්තකයගේ රෙස්ටුරන්ට් එකට.
නම මොකද්ද මලි රෙස්ටුරන්ට් එක මුදු කටුවේ තියෙන්නේ අද ඕපන් කරා මලි රෙස්ටුරන්ට් එක අද ඉඳලා ඔයාලට හැමදාම රසම රස චයිනීස් ඇන්ඩ් ඉතලියන් ඇන්ඩ් ශ්‍රී ලංකන් ෆුඩ් කෑම වර්ග කන්න පුළුවන් ඒ වගේම තමයි චින්තකයටත් ගොඩාක් ස්තුති වෙනවා හදවතින්ම ස්තුති වෙනවා අද දවසේ එයාගේ මේ අලුත් ආරම්භයට අලුත් දෙයක් එයාලා පටන් ගත්තේ ඒකට එයාලා තෝරගත්තේ ට්‍රැවල් විත් නිරු අපිවයි අනිත් ඒවා දැනුවත් කරන්න ඒකටත් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා චූටි ආඩම්බර සතුටකුත් තියෙනවා නැත්තෙම නැහැ එකතු වෙලා ඉන්න ට්‍රැවල් විත් නිරුත් එක්ක එතකොට ඔයාලට මේ වගේ අලුත් දේවල් වැදගත් පණිවිඩ ඔයාලට වැදගත් වෙන පණිවිඩ ඒ වගේම අලුත් අලුත් තැන් බලන්න පුළුවන් රුමේනියාව ඇතුලේ ලංකාවේ හැම තැනකම අපි අපිට යන්න පුළුවන් හැම තැනකම වීඩියෝස් අපි ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙන ඉදිරියේදීත් ට්‍රැවල් විත් නිරුත් එක්ක එකතු වෙලා ඉන්න ඔන්න අද නම් මේ වීඩියෝ එක දැක්කේ ඊළඟට නිරු දාන වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම ට්‍රැවල් විත් නිරු සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරුවොත් නොටිෆිකේෂන් එක ඉක්මනට එයි එකතු වෙලා ඉන්න දිගටම මගෙත් එක්ක ගොඩාක් ස්තුතියි අද දවසේ අපිට මේ අවස්ථාව ලබා දුන්නට ආය චින්තකයි ඇත ට්‍රැවල් විත් නිරු සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අලුත් වීඩියෝ දෙන හැමෝම පරිස්සමෙන් ඉන්න මල්ලි රෙස්ටුරන්ට් එකට කෑම කන්න යද්දි මතක් කරලා මාස් එකක් දාගෙන ගිහිල්ලා ඇතුළට ගිහින් ගලවන්න මොකද මේ තම කොරෝනා ප්‍රශ්න ඉවර නැති නිසා එහෙනම් හැමෝටම සුභ පතනවා චින්තකයි ඇත එයාගේ අලුත් ව්‍යාපාරය සාර්ථක කරගන්න පුළුවන් වෙන්න කියලා මගෙත් එක්ක එකතු වෙලා ඉන්න වල හැමෝටම ස්තුතිවන්ත වෙනවා එහෙනම් අදට නිරුණාතර වෙනවා ජස් පිට හැමෝටම